හරි අපි මේ පාටේ කතා කරමු කොහොමද මේ බටන් එක ක්ලික් කරාම අපිට ඕන දෙයක් වෙන්න හදාගන්නේ කියලා. ඉතින් ඒක මුලින්ම මම ලේසියට මෙතන මුල් බටන් එකේ ID එක වෙනස් කරගන්නවා hello කියලා. මට identify කරගන්න ලේසි වෙන්න. ඊළඟට ඒකේ congrats කියලා මම change කරගන්නවා. ඊළඟ එක exit කියලා. sorry මේකේ ID එක. හරි මේ විදිහට මම ඒ තුන හදාගෙන තියෙනවා. ඊට පස්සේ අපි මේන් ඇක්ටිවිටි එකට යනවා. මේක තමයි අපි මේක ක්ලික් කරාම වෙන්න ඕන දේ ඩිෆයින් කරන්න. ඉතින් මුලින් මේකේ ID එක hello. ඉතින් මම මේ hello කියලා බටන් එක මෙතනදී කෝල් කරගන්න පොඩි ස්පේස් එකක් තියලා. මේක අපිට මේක යූස් කරලා තියෙන බටන් එක ගන්න. ඒක නිසා අපි බටන් එකෙන් තමයි ID කෝල් කරන්න ඕනේ. ඒක මම බටන් කියලා ගන්නවා. බටන් variable name එකක් දෙනවා මම hello කියලා. මේක අරකම වෙන්න ඕන වල කැමති එකක් දෙන්න පුළුවන් කිසි ප්‍රශ්න නැහැ. මම දැන් මේක ලේසියට hello කියලා දෙනවා. බටන් hello කියලා ඊට පස්සේ අපි ID එක find කරගන්න ඕනේ XML එකේ. ඒකට find by id r.id.hello කියලා මම මේ විදිහට ID එක ගන්නවා. දැන් මෙන්න මේ hello කියන variable එකට මේ hello කියන ID එකේ තියෙන බටන් එක අපි දීලා තියෙනවා. දැන් අපි මේ variable එක call කරන ඕන තැනක මෙන්න මේ බටන් එකත් call වෙනවා. හරි. දැන් අපිට මේ බටන් hello කියන බටන් එක on click එක ඒ කියන්නේ click කරාම වෙන දේ හදා ගන්න ඕනේ. ඒකට මම යටින් දෙනවා hello set on click listener කියලා මේ brackets ඇතුලේ new click listener. හරි මේ විදිහට දෙනවා. දැන් අපිට මේක ඇතුලේ මේක click කරාම වෙන ඕන දේ define කරගන්න පුළුවන්. උදාහරණයක් විදිහට දැන් මම මේ බටන් එක උඩ click කරාම hello user කියලා toast කරන්න හදා ගන්නවා. ඉතින් ඒකට මෙතන hello user කියලා තියෙනවා. ඉතින් මම hello user කියන toast එක මේක inbuilt function එකක් තියෙනවා toast කියලා. මේක මෙහෙම දුන්නට එන්නේ නැහැ. මේ දෙවෙනි එක select කරගන්න. එතකොට ඔටෝම මේ ඔක්කොම create කරලා යනවා. නැත්නම් අපිට එක එක create කරන්න වෙනවා. ඊට පස්සේ මෙතන text කියලා එකක් තියෙනවා. text එකට වල toast වෙන්න ඕන එක දෙන්න. hello user. හරි. දැන් මෙහෙම තියෙද්දි ඔයාලට මෙන්න මෙතන warning එකක් පෙන්නනවා. ඒ warning උඩ click කරාම මේක උඩ double click කරාම ඔයාලට පෙන්නනවා මෙන්න මෙහෙම bulb එකක්. ඒ bulb එක උඩ click කරාම ඔයාලට මෙතන option එකක් එනවා replace with lambda කියලා. අන්න ඒක උඩ click කරාම ඔයාලට මේක මීට වැඩිය clean code එකක් විදිහට මෙතන ඔටෝම set වෙනවා. ඒකට හේතුව තමයි මෙතන anonymous on click listener එකක් තියෙන්නේ. ඒක lambda එකට replace කරන්න පුළුවන්. හරි. දැන් හරි. එතකොට hello user කියන එක click කරාම hello user කියලා toast වෙන්න හැදුවා. ඊට පස්සේ අපි කරන්න ඕනේ congrats කියන text එක sorry button එක. මේ ID එකට call කරගමු අපි ඊළඟට. පොඩි ස්පේස් එකක් තියෙනවා මම දෙන්නම් button congrats find by ID RRD congrats. ඊට පස්සේ මම මේකට set on click listener set කරගන්නවා. set on click listener name on click listener. ඉතින් ඔයාලට මේකත් lambda එකට replace කරගන්න පුළුවන්. ඒක මේක ඉවරලා කරමු. ඒක ලේසි. මේකට මම දෙන්න toast එක. Congratulations. ඊළඟට අපිට තියෙන්නේ exit tab කියන එක. මේක click කරාම අපි app එකෙන් exit වෙන්න හදන්නේ. ඒක නිසා මේක toast එකක් නෙමෙයි. මම මුලින් මේක lambda එකට replace කරගන්න. මේ clean code එකක් තියෙන එක ලේසි ඒකයි මම lambda එක replace කරගත්තේ. හරි ඊළඟට අපි ගමු ඊළඟ බටන් එක exit. මම මේ දෙනවා system.exit. හරි මේ විදිහට තමයි system exit එකෙන් තමයි app එකෙන් exit වෙන එක හදාගන්නේ. හරි මේ තුනම හදලා මම මේකටත් lambda එකක් දෙන්න. හරි මේ විදිහට ලස්සනට තියෙනවා. මම මුලින්ම මේකට comment එකක් දාගන්න. button 1 is click. ඊළඟට මේක button 2 button 2 මේක button 3. හරි මේ විදිහට තියලා අපි මේක run කරලා බලමු.
ඒකට මම සොරි වැරදුනා AVD එකක් යනවා ඔයාලගේ Android virtual device එක create කරගෙන තියෙනවා මේකට එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඔයාලගේ device එකේම debug කරගන්න. ඉතින් මට ඒකට වැඩිය මේක ලේසි නිසා මම මේ Android 11 කියන device එකේ මේක run කරගෙන බලනවා. මම ඒක start කරන emulator එක මේ විදිහට start කරලා app එක run කරනවා. අපිට පේනවා මෙතන build එක app එක build වෙනවා. build එක ඉවරලා රන් එකට ආවට පස්සේ තමා මේකට අපිට ඇප් එක එන්නේ. පොඩි ඇප් එකක් නිසා මම හිතන්නේ ගොඩක් වෙලා බිල්ඩ් එකට යයි කියලා. හරි රන් එකට ආවා. දැන් ඇප් එක ඩිවයිස් එකේ රන් වෙයි. AVD के प्रश्न වල පේනවා මෙතන මගේ virtual device එකේ app එක මේ විදිහට run වෙනවා. මෙතන run වෙන්න හේතුව මුලින්ම මේ black screen එක run වෙන්න හේතුව තමයි මම dark mode දාලා තියෙන නිසා dark mode එකේ default color එක මේකට black එනවා. ඉතින් ඔයාලා device එක normal light theme එක දාලා තියෙනවා නම් මේක white එකට පෙන්වනවා. හරි අපි වැඩි කතා නැතුව බලමු. මුළු බටන් එක ක්ලික් කරාම ඔයාලට පේනවා මේ විදිහට hello user කියලා toast වෙනවා. ඊළඟට congratulations කියන එක ක්ලික් කරාම ඒ විදිහට toast වෙනවා. තුන්වෙනිට exit app කියන එක ක්ලික් කරාම app එකෙන් exit වුණා. ඉතින් ওই විදිහට අපිට පුළුවන් app එක වැඩ කරන විදිය බලා ගන්න Android virtual device එකකින්. ඉතින් මම හිතනවා ඔයාලට clear වෙන්නේ නැති කියලා ප්‍රශ්න තියෙනවා නම් අහන්න පුළුවන්. හරි අපි ඊළඟ වීඩියෝ කතා කරමු අපි third party live එක කොහොමද app එකට implement කරගන්න කියලා.